හෙලෝ හෙලෝ බොයිස්, ඉතින් ඔන්න ගොඩක් කට්ටිය එනකම් බලන් ඉතින් මේ බනි බණ්ඩල් එක ඉතින් ඉන්න දවස ඔන්න වීඩියෝ එකෙන් අරන් ආවා. ඉතින් මේ බනි බණ්ඩල් එක ඉතින් ටෝකන් ටවර් ඉවෙන්ට් එකට තමයි ඉතින් ඔන්න එනවා කියලා තියෙන්නේ. ඒත් එක්කම ඉතින් මේ බනි බණ්ඩල් එක ඔක්තෝබර් මාසේ 28 ඉන්දියා, සිංගප්පූරු, බංග්ලාදේශ, නෝර්ත් ඇමරිකා, පාකිස්තාන් කියන සර්වර් සේරටම ඉතින් මෙන්න මේක මෙන්න මේ විදිහට එනවා කියලා තියෙනවා. ඉතින් ඩේට් එක ඉතින් හරියටම කන්ෆර්ම් නෑ. ඉතින් 28 තමයි ඉතින් එනවා කියලා තියෙන්නේ. ඉතින් ඊට කලින් early access එන account වලට ඉතින් සමහර විට early access එයි. ඉතින් මේ රිවෝඩ්ස් ටික නම් වෙනස් වෙනවා. ඉතින් අපේ සර්වර් එකට ඉතින් ඔයාලා දන්නවා ඉතින් ටෝකන් ටවර් ඉවෙන්ට් එකට ඉතින් පොඩ්ඩක් ඩයමන්ඩ් වැඩිපුර යනවා. ඉතින් අපිට ලිමිට් එකක් කියන්න බෑ. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඉතින් එන්නේ. සමහර විට ඉතින් පරණ ආපු බනි බණ්ඩල් දෙක තුනක් ඉතින් මේකත් එක්ක රිටර්න් කරා. ඉතින් දැනට හරියටම කන්ෆර්ම් කරලා නෑ රිටර්න් කරනවාද කියලා. ඉතින් අනිවාර්යෙන් බනි බණ්ඩල් එක ඉතින් දැනට 75ක් විතර ඉතින් ෂුවර් 28 වෙනිදා ඉතින් එනවා. ඔන්න ඉන්දියා, සිංගප්පූරු, බංග්ලාදේශ සර්වර් සේරටම ඉතින් ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් කට්ටිය එනකම් බලන් හිටිය සුපිරිම ඉවෙන්ට් එකක් ඔන්න ඉතින් ඔයාලා ටොප් අප් ඉවෙන්ට් එකක් කරලා දෙන ඉතින් ඔන්න ඩයමන්ඩ් ටොප් අප් කරලා ගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔයාලට ඒකත් පට්ටම වාසි ටොප් අප් ඉවෙන්ට් එකක්. ඉතින් හරි බොයිස්, ඉතින් අද වීඩියෝ එකෙන් අරන් ආ මේ ඊළඟ දෙන්න සුපිරිම බනි බණ්ඩල් එක ගැන තමයි. ඉතින්.